මේ ධර්ම දේශනා ශ්‍රවණය කරන්නට සංසාරේ කරන ලද පිනක් ඕන. හේතුව මේ පිරිසිදුම නිවන් මාර්ගයයි. මේ ධර්ම දේශනා ශ්‍රවණය කරන අය මහත් වූ කුසල් රැස් කර ගන්නවා. පින් රැස් කර ගන්නවා. නිවන් මාර්ගයට කැමැති නැති කෙනෙකුට මේ ධර්මය අහන්න බෑ. නිවනට ආස නැති කෙනෙකුට මේ ධර්මය අහන්න බෑ. මේ ධර්මය අහන්නට නම් ඇත්තටම ධර්මයේ ශ්‍රවණය කිරීමේ හිතේ කැමැත්ත තියෙන්න ඕන. අනිත් එක තමයි නිවනට කැමැත්ත තියෙන්න ඕන. නිවන් මාර්ගයට කැමැත්ත තියෙන්න ඕන. බුදුරජාණන් වහන්සේ වදාළ දේශනා ඉගෙන ගැනීමේ කැමැත්ත තියෙන්න ඕන. ශ්‍රාවකයෙක් විදිහට ශාස්තෘන් වහන්සේගේ අනුශාසනාව ඉගෙන ගැනීමේ කැමැත්ත තියෙන කෙනෙකුට මේ ධර්ම දේශනා ශ්‍රවණය කරන්න පුළුවන්. සමහර වෙලාවට නොතේරෙන්න පුළුවන් මේක ගැඹුරින් කොහොමද කින්ද මන්ද කියලා නොතේරෙන්න පුළුවන්. නමුත් ඔබට නොතේරෙන බණක් නෙවෙයි දේශනා කරන්නේ. යම් විදියකට මේ ධර්මය අහලා ඉගෙනගෙන කියවලා අපි යම් විදියකට තේරුම් ගත්තාද අනේ ඔබත් මේ ධර්මයේ තේරුම් ගන්නවා නම් හොඳයි කියන කරුණාවෙන් මේ දේශනා කරන්නේ. තේරුම් ගන්න පුළුවන් සරලම විදියට තේරුම් කරවන්න. ඒ නිසා ඔබට ලැබිච්ච විශාල භාග්‍යයක් විදියට සලකන්න මේ නිවන් මාර්ගය ගැන ඉගෙන ගන්නට ලැබෙන මේ දේශනා මාලාව ගැන. පින්වතුනි, අපේ හිතවල රාගය, ද්වේෂය, මෝහය, මාන්නය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය තියෙනවනේ. ඒ වුණාට ඔබ හිතන්නේ කොහොමද? රාගය කියන එක සම්පූර්ණයෙන් අපිට රාගය ගැන අවබෝධයක් තියෙනවද? මේ ලෝක සත්වයාට ධර්මයේ පුරුදු නොකරපු කෙනාට රාගය ගැන අවබෝධයක් නැහැ. පින්වතුනි, මේ රාගය සමතයෙන් යටපත් කරලා කෙනෙක් වුණ බ්‍රහ්ම ලෝකෙ උපදිනවා. ඔන්න රාග හිත යටපත් කරලා සමාධි භාවනා වඩලා බ්‍රහ්ම ලෝකෙ උපදිනවා. අපි කියමු මේ බ්‍රහ්ම ලෝකෙ උපන් සත්වයාට ආයුෂ තියෙනවා කල්ප 500ක්. දැන් මේ කකුසඳ කෝණාගමන කාශ්‍යප ගෞතම මෛත්‍රී කියන තථාගත බුදුරජාණන් වහන්සේලා පස් නමම පහළ වෙන්නේ මේ කල්පය කොටස් හයකට බෙදුවොත් මුල් කොටස් දෙකේ. තව කොටස් හතරක් ඉතුරුව තියෙනවා. ඒ ඔක්කොම එක කල්පයක්. එවැනි කල්ප 500ක් බ්‍රහ්ම ලෝකේ ඉන්නවා රාග හිතක් නැතුව. රාග සංඥාවක් නැතුව ඉඳලා මනුස්ස ලෝකෙට ආවට පස්සේ මේ ඉන්න කරුණු යෙදෙනකොට අලු යට ගිනි පුපුරක් වගේ රාග ගින්න ඇවිස්සෙනවා. අවුරුදු ගණන් තරහා යන්නේ නැතුව ඉඳලා මේන් තරහ ඇවිස්සෙනවා. එතකොට කොයි වගේ කොහොම දෙයක්ද මේ රාගය කියන එක? සාමාන්‍යයෙන් ඔන්න කෙනෙක් කයෙන් මේ රාගික ක්‍රියාවලින් වෙන් වෙලා වාසය කරන්න පුළුවන්. නමුත් ඒ කයෙන් විඳින ආස්වාදයේම සමහර වෙලාවට ඇස් දෙකෙන් විඳිනවා. කයෙන් විඳින ආස්වාදය එක්ක කන් දෙකෙන් විඳිනවා. එක්ක කතා කර කර විඳිනවා. ජරා කතා උස්සා උස්සා ඒ කතාව තුළින් ආස්වාදය විඳිනවා. බලන්න රාගයේ ස්වභාවය. ඉතින් ඒ නිසා අන් අය තුළ රාගය අවුස්සා අවුස්සා රාග ආස්වාදය විඳිනවා. ඒතර මොකද්ද මේ රාගය කියලා කියන එක? මේකේ මූලික සිද්ධාන්තය කොහොමද? ඊළඟට මේක මේ පංච මේක සිතුවිල්ලක් නේ. රාග සිතුවිල්ල. ඒතර ඒ රාග සිතුවිල්ල මේ සතර මහා ධාතුන්ගෙන් හටගත් රූපي පුරා පැතිරිලා යනවනේ. ඒතර හිතට රාගයක් ආපුවම කයෙන් ප්‍රකට වෙනවා. හිතට ද්වේෂයක් ආපුවම කයෙන් ප්‍රකට වෙනවා. ඊර්ෂ්‍යාවක් ආපුවම කයෙන් වචනයෙන් ප්‍රකට වෙනවා. වචන වලින් නොදැනී යනවා ඊර්ෂ්‍යාව. එතකොට මේ රාග, ද්වේෂ, මෝහ, ඊර්ෂ්‍යා, ක්‍රෝධ, මද, මාන කොයි වගේ එකක්ද? බුදුරජාණන් වහන්සේ වදාළා මේ රාගය කියන එක පිරිසිඳ අවබෝධ කරන්ට නම්, පිරිසිඳ දකින්ට නම්, රාගය කියන එක නසන්ට නම්, රාගය කියන එක ප්‍රහාණය කරන්න නම්, රාගය කියන එක ක්ෂය කරන්න ඕනේ නම්, රාගය කියන එක වනසන්න ඕනේ නම්, රාගයට නොඇලෙන්න ඕනේ නම්, රාගය නිරුද්ධ කරන්න ඕනේ නම්, රාගය අත්හරින්න ඕනේ නම්, රාගය දුරු කරන්න ඕනේ නම් කාරණා 37ක් වඩන්න ඕන. ඒවනාහි සත්තිස් බෝධිපාක්ෂික ධර්ම. සත්තිස් බෝපැකි දහම්. බෝධිපාක්ෂික විධර්ම 37 වඩන්න ඕන කියනවා රාගය කියන එක තේරුම් ගන්න. එපමණක් නොවි ද්වේෂය, මෝහය, ක්‍රෝධය, බද්ධ වෛරය, ගුණමකුකම, එකට එක කිරීම, ඊර්ෂ්‍යාව, මසුරු බව, මායාව, වංචාව, දැඩි බව, සාරම්භය, මානය, මදය, ප්‍රමාදය මෙවැනි කෙලෙස්. දැන් මේ කෙලෙස් තියෙන කා තුළද? සුද්දෝ ළඟද? කෙලෙස් තියෙන කා ළඟද? තමන් ළඟ. ඔය කියපු කෙලෙස් අකුරක් නෑර තමන් තුළ තියෙනවා. එක ඉස්පිල්ලක් පාපිල්ලක් නෑර තමන් තුළ තියෙනවා. එතකොට මේ තියෙන කෙලෙසේ කොයි වගේද, කොහොම එකක්ද කියලා තේරුම් ගන්නටත්,. ඒ කෙලෙස් ප්‍රහාණය කරන්න, නිරුද්ධ කරන්න, අත්හරින්න, දුරින්ම දුරු කරන්න, ආය හටගන්න නැති මට්ටමට පත් කරන්න නම් සත්තිස් බෝධිපාක්ෂික ධර්ම වඩන්න ඕනෑ. එහෙනම් යම් දවසක අපේ හිතේ කෙලෙස් සම්පූර්ණයෙන්ම නැති වෙනවා නම් නැති වෙන්නේ මේ බෝධිපාක්ෂික ධර්ම 37 වැඩුවොත්. එහෙනම් මේ රාගය අපි අපේ හිතෙන් දුරු නොවුනේ මන්ද? ද්වේෂය, ඉරිසියාව, ක්‍රෝධය, මාන්නය, මදය, ප්‍රමාදය, වංචාව, සට කපට මායම්, ගුණමකුකම් මේ මිනිසුන්ගේ හිත් වලින් නැති නොවුනේ මන්ද? වැඩුවේ නැති නිසා. කුමක් වැඩුවේ නැති නිසාද? බෝධිපාක්ෂික ධර්ම 37 වැඩුවේ නැති නිසා. කෙලෙස් ප්‍රහාණය නොකළා කියන්නේ නිකෙලෙස් වෙන්නේ කොහොමද? නිවන් දකින්නේ කොහොමද? එහෙනම් අපිට නිවන අවබෝධ නොවුනේ මන්ද? මේ බෝධිපාක්ෂික ධර්ම 37 වැඩුවේ නැති නිසා. එහෙනම් නිවනට කැමති කෙනෙක් කොච්චර හොඳට නිවන් මාර්ගය ඉගෙන ගන්න ඕනේද? මේ මාර්ගය කොච්චර හොඳට ඉගෙන ගන්න ඕනේද?.